පොඩ්ඩක් කතා කරන්න පුළුවන්ද? ඔයගොල්ලෝ කොහෙන්ද ආවේ? තිඹිරිගස්ස. අපේ පොඩි ටාස්ක් එකක් තියෙනවා. ඒක කම්ප්ලීට් කරොත් එහෙම ඔයගොල්ලන්ට පොඩි ගිෆ්ට් එකක් දෙනවා. ඔයගොල්ලෝ කැමතිද? අම්මා කියන වචනේ ඉස්සරහට දාලා සින්දුවක් කියන්න ඕනේ. දෙන්නගෙන් කැමති කෙනෙක්. අම්මා කියන වචනේ තියෙන සින්දුවක්. මතක නෑ. ඇයි ඒ? අම්මා කියලා ඒක දන්නේ නැද්ද? තාත්තා දන්නවද? ඔව්. තාත්තා ගැන කියන්නේ මොනවද? මට ඇත්තටම මතක් වෙන්නේ නෑ. හිමාලයට වඩා උසයි. ආ ඔව් කියන්න කියන්න. හිමාලයට වඩා උසයි. සෙනෙහස පපු කඳේ කසා. ලස්සන තාලෙට කියන්න. අයියෝ බෑ බෑ බෑ. මෙහෙම කියන්න. හිමාලයට වඩා උසයි සෙනෙහස පපු කඳේ. කසාය පරාදයි වරදෙදි සැර නුඹේ. දැන් ඔයා දැන් සින්දුවක් කිව්වනේ. අපි ගිෆ්ට් එකක් දෙනවා. දැන් lennox.lk follow කරන්න. හරි. දැන් මේ අක්කගේ අතින් ගිෆ්ට් එකක් ගන්න කවුද? Thank you. Lennox.lk follow කරන්න. Bye. Lennox.